ලොකු නෑ. බයික් එක වාගේද? ඔව් සර් මගේ. අපි හදිස්සි මෙහෙයුමකට හිපි අල්ලන්න බයික් එක ගන්නවා. ඉක්මනින් සුරක්ෂිතව ලැබෙන්න සලසන්න. හිපි අල්ලන්න? ගන්න සර්, ගන්න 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 ගන්න. හිපියෝ හිපියෝ නැවතියන් හිපියෝ. වලංගු නැති දේ කෙරුවොත් විලංගු, අම්පාර නෙවෙයි හිටියත් කලම්බු, සසරේ කර්මෙ තෑගි අරන් පස්සෙන් එන්නම් බොට දෙන්න ජම්බු. අවි ගත්තොත් සත්තයි අවියෙන් නැසෙනවා, නැත්තම් කූඩුවේ දොර උට ඇරෙනවා, ගිජ්ජ කූට පර්වතේක හිටියත් කජ්ජ කෑවා වගේ කුදලන් එනවා. පා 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 යෝ හිපියෝ හිපියෝ. ඔව් කොහෙටද මූ ගියේ? ආසෙමේ කියා කිගුලියා මුසතේ මෙහා කිගුලියා යුසුදාතියා කිකමිලේ මුසතේ කියා කිකමිලේ මුසතේ මෙහා කිගුලියා මුසතේ මෙරා. නිල් කහ රතු කොළ පාට පමණි නීතිය සාමය එක ඒක රකිමි. කාකි ඇඳුම යට මනුස්සයෙක් හැමදේම දැනෙමි ඒක දනිමි. නීතියේ හස්තය දිගයි, ඔව් දිගයි, හිපියෝ දිගයි. කූඩුවේ දොර බොට ළඟයි, ඔව් ළඟයි, හිපියෝ ළඟයි. යෝ හිපියෝ හිපියා නැවතියන් හිපියා. මහ ලොකු හිපියා. රත්නායක, දසනායක, එක්සලන්ට්, සුපර්බ්. ලේසි වුණ නෑ සර් මේ මිනිහව අල්ලගන්න. කොහොම හරි කමක් නෑ දසනායක. Good job. Thank you sir. මාර ගේමක් දුන්නේ මේ මිනිහා අල්ලගන්න. කිලිනොච්චිරම ලුහු බැඳලා තමයි මේ අල්ලන්නේ. කිලිනොච්චිර ලුහු බැඳලා? රත්නායක, මට තමන් බොරු කියන්න ලෑස්ති වෙන්න එපා. දැන් තමුන් කියන්නේ මේ හොරා වල්ලන් ආවේ පුට් සයිකලෙන් කිලිනොච්චිර ගිහිලා කියලාද? නෑ නෑ සර්, මේ ලුහු බැන්දේ පුට් සයිකලේ නෙමෙයි. එහෙනම්? රත්නායක මහත්තයෝ, දසනායක මහත්තයෝ, දසනායක මහත්තයෝ, රත්නායක මහත්තයෝ. සර් එන්න. එන්නකෝ සර්. එන්නකෝ සර් යන්න. එන්නකෝ මට. එන්න.